पुते उन्न मम अदत्ताव ओयालट अपे मौबस सिंहल पाडम अरगन अद अपे पाडम तमाय मल सिरी सिरी सिसिरी सिसिरी मे पाडम पुंची ओयालट कियला देन्न कलिन मं हितुव दुवे पुते विशेषित पुद्गलेक ओयालट हंदुन्वला देन्न अपि बलमुद कौदे कियला दैन मगे दुवल पुताल बलन्न मे रूपे दिहा मे कौद मे तमाय जयरत्न समरसेखर महात्म्या मेतुमा लमाई वेनुवेन गोडक पोतलियपु अपूरु निर्माण शिल्पी पुताल कैमतिद मे जयरत्न समरसेखर महात्म्या लियपु लस्सन कतंदर पोट्टिकक् दनगन्न कैमती नेद मे बलन्नको दुवे पुते हरि अपूरु पोट्टिकक् तियेन्ने रास्तिके कैवुम मल्ल डेंकुटु डेंकुटु कंदे रज्जुरुवो ए वितरक् नेवेयि तवत् पोत् तियेनवा ए मोनवद किरिपुंच सह अलिपेंच मे वगे हरि लस्सन पोत् एतुमा पुंची ओगोल्लो वेनुवेन रचना करला तियेनवा इतिन दुवे पुते अपि बलमु तव पोतक् मेतुमा लियपु ए पोत पोड्डक् विशेषित पोतक् मे बलन्नको सेनसुरागे अपल काले जयरत्न समरसेखर महात्म्या लियपु पोतक् मे पोत सुविशेषी मोकद दन्नवद मे पोतेन तमा अद मम ओयालट उगन्नन पाडम अरगन तियेन्ने हरि अपूरु लस्सन कतंदर पोतक् मे कतांदर पुते मोनवद तियेन्ने कियला दन्नवद मगे दुवल पुताला मोनवद तियेन्ने कवि तमाई तियेन्ने कवि किव्वट मेवा कवि संवाद ए कवि संवाद हरि अपूरु मेवा कियला देन्ने सीया केने हरि अपूरुवट ए कतांदरे कियला देनवा इतिन मम आवेत अद मगे दुवल पुतालाट ए कतांदरे कियला देन्ने इतिन मगे दुवल पुताला ए कतांदरे अहन्न कलिन ओयालागे सिंहल केवीम पुतारान लैस्ति वेन्नको उन्न देंग गत्ता दतट देंग एनां हेमीट पेरलगान्न हायविनी पाडम देंग पेनवा नेद पाडम मुकद्द केला मल सीरी सीरी सिसीरी सिसीरी हरि लस्सन आई नेद वचन टिक मल सीरी सीरी सिसीरी सिसीरी इतिम मगे दुवे पुते ए पाडमट यान्न कलिन मां हितुवा हरि लस्सन कतांदरयक् तियेनवा एकेन ओयालट कियला देन्न उन्न एनां හොඳට අහගන්න ඕන මගේ දුවල පුතාලා ටිකේ ලස්සන කතන්දරේ මොකද්ද කියලා. ඈත ගමක වස්තුහාමි කියලා ගමරාල කෙනෙක් හිටියා. මේ ගමරාල එසේ මෙසේ ගමරාල කෙනෙක් නන් නෙවෙයි. ඉතාම කාර්යසූර ඒ වගේම හරි දක්ෂ ගමරාල කෙනෙක්. මේ ගමරාලගේ මේ කාර්යසූරකම හින්දා මෙයා ලොකු පෝසතෙක් වුණා. මෙයා මහන්සි වෙලා හේම් වගා කරනවා, කුඹුරු වගා කරනවා. මේ හැම වගාවකින්ම එයාට सारु सारा अश्वेन्नक लेबुनी ओहम कालयक गेवुन दुवे पुते एक दवसकदी मेयाट हरिम हरि लोकु अबैद्यक वुना पुताल दन्नवद मे अबैद्य मोकद्द कियला एक दवसक नेकेत्राल केनेक वस्तुहामी गमरालट हरि कथावक किव्वन मोकद्द दन्नवद ई कथाव वस्तुहामी ओयाट इस्सरहट एन्ने बोहोम नरक कल दशाव एकेदी ओया करन किसी वेडक खरियान्ने ए हिंदा बोहोम प्रवेशमें हिटियोत तमा हुंद किव्वा अने दुवे पुते मे कथा वेहुवट पास्से ओयाला हितान्ने वस्तुहामी गमरालट मोकक् उना कियला दे अने अर हुंदट वेड करगन तमांगे पाडुवे बोहोम दक्षव हिटिय वस्तुहामी गमराल ए वेड ओक्कोम पैत्तकट दैम्मा पैत्तकट दाला मेया मुलु गैन्निला हिटिया किसी वेडक करन्ने ඉතින් ඔහොම වැඩ කරන්න නැතුව හිටියාම මොකක් වෙයි කියලාද ඔයාලා හිතන්නේ? අර හේ කුඹුරු ඒ විදියට තියේද? අනේ මොකවත් නෑ. ඒ ඔක්කොම විනාශ වෙලා ගියා දුවේ පුතේ. ඔහොම කාලයක් යද්දි අර ලොකු පොහොසතාගේ ධනය පිරිහිලා නැත්තටම නැති වෙලා ගියා. ඉතින් ඔහොම ගෙවුණා. ඒත් හරි හොඳ දේකුත් උනා දුවේ පුතේ. ඔයාලටත් යාළුව හැම ඉන්නව නේද දුවේ පුතේ? කොච්චර යාළුවෝ ඉන්නවද නේද? ඔන්නෝ වගේ वास्तुहामी गमरालटात यालुवेक हिटिया हेबै मे यालुव कौद किला दन्नवद ओयाला हितन्न बलन्न कौरु वेन्नद यालुवा मे यालुवा नरिनायिदे केने इतिन ओन्न नरिनायिदे एक दवसक एनवा वास्तुहामी गमरालव बलन्न एविल्ला अहुवा यालुवे वेनद ओया हुंदोट महान्सि वेला वेड करनवा अदै मे मुल्लकट वेला पैत्त बलागन इन्ने अने एतकोट अर विस्तरे ओक्कोम किव्वा मेन मेहम नकत्राल मट किव्वा इसराट मगे अनागते हुंदने मट अपल नरक काले अक्केनवा
ඉතින් මම මගේ වැඩ ඔක්කොම පැත්තකට දාලා මෙන්න මෙහෙම ඉන්නවා කියලා. අනේ මේක ඇහුව විතරයි නරි නයිද කිව්වේ මොකද්ද දන්නවද? පිස්සුද ඔයාට වස්තුහාමි ගමරාල්? නැකත්රාල කෙනෙක් කියපු කතාව අහලා ඌ වගේ පැත්තකට වෙලා ඉන්නවද? ඌව පැත්තකට දාලා ආන් අර ඉස්සර වගේ හොඳට වැඩ කරන්න. මහන්සි වෙලා දහඩිය හෙලලා වැඩ කරන්න. එතකොට ඔය ඔක්කොම පැත්තකට යයි. ඔයා අර හිටිය වගේ ලොකු පොහසතෙක් වෙයි. ඔන්න ඔහොම උපදේශයක් දුන්න නරිනයිදී. ඉතින් දුවේ පුතේ මේ උපදේශේ නරක උපදේශයක් නෙවෙයිනේ. බොහොම ආදරෙන් තමයි තමන්ගේ යාළුවට කිව්වේ. පොඩ්ඩක් කල්පනා කරා අපේ වස්තුහාමි ගමරාල. එයා හිතුවා ඔව් ඇත්තනේ මම නිකන් හිටියොත් මට හම්බෙන්නේ කිසි දෙයක් තියෙනවෙ. ඔය අපල කාලේ ඕන කාලේ කාවදෙන් මම වැඩ කරනවා. ඔහොම හිතලා ඉතාම හොඳට අර ඉස්සර විදිහට මහන්සි වෙලා වැඩ කරලා මෙයා ධනවතෙක් වුණා. ඔහොම ධනවතෙක් වුණාට පස්සේ දුවේ පුතේ මොනව වෙන්න ඇද්ද? මෙයාගේ සතුට ඉහවහ ගියේ. ඉතින් පුංචි දුවේ පුතේ අපි බලමුද වස්තුහාමි ගමරාල එයාගේ සතුට ඉහවහ ගින් මොනවද කිව්වේ කියලා. ඒක කිව්ව හැටි කොහොමද කියලා අපි චුට්ටක් බලමුද. මල් සිරි සිරි සිසිරි සිසිරි මල් වරුසා වහින්නේ කුඹුර කරල් කරගණ්ඩයි මේ මල් වැහි වහින්නේ. ඒ මල් වැස්සේ තෙමි තෙමි පැලපත රැලි නගනවාය බණ්ඩි ඇදී කිරට හැරි කරල් බිමට නැමෙනවාය. ඉර අහසේ ඔමරි පපා හිනා කැරලි හෙලානේ ජයට සැදී කිරිකුරහන් පීදෙන හැටි බලානේ. මෑමුන්තල් අමුමෙනේරි හිනහෙන කොට අතවනවන මගේ සතුට නලියනවා හිත ඇතුලේ උඩ පැන පැන. තක්කිට තරිකිට තරිකිට ගෙයි අටුකොටු පිරෙයි පිරෙයි වක්කඩ කැඩුවා විලසට සතුට දෝර ගලයි ගලයි. හරි අපූරුයි නේද? ඒ විතරක් නෙමෙයි ඔයාලා දැක්ක නේද වස්තුහාමි ගමරාලවත්? ඔයාලට මගේ දුවේ පුතේ ඇහුණ නේද හරි අපූරු වචන ටික? මල් සිරි සිරි සිසිරි සිසිරි මල් වරුසා වහින්නේ කුඹුර කලල් කරගන්නයි මේ මල් වැහි වහින්නේ. ඉතින් මගේ දුවේ පුතේ මොකද්ද මල් වැහි කියන්නේ? නාකපන වැහි තියෙනවා. ඒ විතරක් නෙවෙයි අනෝරා වැහි තියෙනවා. ඇයි මොරසූරණ වැහි? අනේ ඒ තද වැහිනම් නෙවෙයි මේ කියන්නේ. මල් වැහි මගේ දුවේ පුතේ. මල් වැහි. ඒ මල් වැහි වැටෙන්නේ කොහොමද? මල් සිරි සිරි සිසිරි සිසිරි. ආන් ඒ වගේ අපූරු හඬකින් හෙමිහිට පොළොවට වැටෙන මේ මල් වැහි ගැන තමයි කියන්නේ. ඉතින් මගේ දුවේ පුතේ ඕගොල්ලෝ තව දෙයක් කල්පනා කරගන්න ඕන. සිරි සිරි සිසිරි සිසිරි මේ මොනවද? හරි ලස්සන වචන නේද? සිරි සිරි සිසිරි සිසිරි මේ කියන්නේ එක සමාන වචන නැවත නැවත යෙදෙන අවස්ථා. ඒව හරි අපූර්වට කවියට රසයක් ගේනවා. ඊළඟට බලන්න ඕන මේ කවියේ තවත් ඒ වගේ තැන් තියෙනවා. ඉතින් මගේ දුවේ පුතේ මේ මල් වැහි වැස්සේ මොකටද? වෙන මොකටවත් නෙවෙයි අර වී වපුර ගන්න කුඹුර මඩ කරගන්න. කුඹුර එහෙම නැත්තම් කෙත මඩ කරගන්න තමයි මගේ දුවේ පුතේ ඒ මල් වැහි වැස්සේ. බලන්න කොච්චර ලස්සනද. ඊළඟට මගේ දුවේ පුතේ අපි බලමු වස්තුහාමි ගමරාල එයාගේ සතුට ප්‍රකාශ කරපු වැටි කොහොමද කියලා තවත්. ඒ මල් වැස්සේ තෙමි තෙමි පැලපත රැලි නගනවාය. දරුවනේ මොකද්ද පැලපත කියන්නේ? පැලපත කියන්නේ අර ලා ගොයම. මේක රැලි නගනවා. මගේ දුවල පුතාලා දැකලා ඇති නේද රැලි නගන්නේ කොහොමද කියලා? වැව්වල ඒ වගේම මුහුදෙත් රැලි ගහනවා එක පැත්තකට. ඒ වගේ මේ පැල ගොයම හොඳට වැඩිලා ආවට පස්සේ අර හුළඟට එක පැත්තකට රැල්ලක් වගේ ගහගෙන යනවා. කොච්චර ලස්සනද. මගේ දුවල පුතාලා ආයි හොඳට බලන්න ඕන ගෙවල් ළඟ තියෙන කුඹුරු වල. අපි ගමනක් යනකරුණත් අපි පොඩ්ඩක් අවට පරිසරය දිහා බැලුවොත් මේ අපූරු දර්ශනේ ඕගොල්ලන්ට දැක බලා ගන්නට පුළුවන් මගේ දුවේ පුතේ. මේ පැලගොයම හැමදාම මේ විදිහට නම් තියෙන්නේ නැහැ මගේ දුවේ පුතේ. ටිකින් ටික වර්ධනය වෙනවා. ඒකත් හරි අපූරුවට වස්තුහාමි ගමරාල කියලා තියෙනවනේ.
බණ්ඩිය දී කිරට හැරි කරල් බිමට නැමෙනවායි. බණ්ඩිය දෙනවා කියන්නේ මේවා පීදීගෙන එනවා. පීදීගෙන ඇවිල්ලා කිරි වැදිලා මගේ දුවේ පුතේ කරලින් බර වෙනවා. දැන් මවා ගන්නකො කරලින් බර වෙච්ච කෙත්යායා කොච්චර සුන්දරද. ඒ වගේද කොච්චර සරුසාරද. ඕම් බලන්නකො දුවේ පුතේ තව හරි වැඩක් වෙනවානේ. කවුද එක්කෙනෙක් ඔමරි පානවා. මේ ඔමරි පානවයි කියන්නේ අඟරදඟර පානවා. කවුද මේ අඟරදඟර පාන්නේ? එහෙ වෙන කවුරුවත් නෙමේ. ඉර නැත්තම් සූර්යා. එයා ඉර අහස ඉඳලා ඔමරි පාලා hina කැරලි හෙලන්නේ. ඒක hinaවන් නෙමේ. hina කැරල්ල. පුතාල දුවල දන්නව නේද? ගහකොළ හොඳින් වැඩෙන්න මේ ඉරේලිය අත්‍යවශ්‍යයි. ඉතින් දුවේ පුතේ මේ ඉරේලිය හොඳට ලැබුණට පස්සේ ඕන් තවත් පළ දරලා තිනව. ඒ මොනවද? කිරි කුරහන්. ලේසියෙන් නෙමේ ජයට හැදිලා තියෙන්නේ. ජයට හැදෙනවා කියන්නේ බොහොම සාරෙට. උඟස් සරු සාරෙට මේ කිරි කුරහන් යායත් පීදිලා. ඉතින් බලන්නකො මගේ දුවේ පුතේ කුඹුරු යායක් කරල් බර වෙලා ඒ විතරක් නෙමේ තව තව බවභෝග තියෙනවා. මේන් බලන්නකො මේ මොනවද කියලා. මෑ මුන්තල අමු මෙනේරි. බලන්නකො කීජත් ජාති වවලද මේ අපේ වස්තුහාමි ගමරා. ඉතින් පෝසතෙක් නොවීතියේද නේද මගේ පුතේ? ඉතින් බලන්නකො මේ මෑ මුන්තල අමු මෙනේරි හරි වැඩක් කරනවා. ඒගොල්ලෝ අතවනවන hina වෙනවලු. දුවේ පුතේ මේ දාන්නේ හැම වර්ගයක්ම කරලින් බර වෙලා තියෙන හැම එකක්ම කරල්. ඉතින් දුවේ පුතේ මේ යායට එකට පළ දරුවාම මේ කරල් මෙන්න මේ වගේ සුළඟට සෙලවෙනවා. හරියට අපිට අතවනවන hina වෙනවා වගේ. අනේ දුවේ පුතේ මේන් බලන්නකො වස්තුහාමි මාමගේ සතුට කොච්චරද කියලා. මගේ සතුට නලියනවා හිත ඇතුලේ උඩ පැන පැන. ලේසියෙන් නෙමේ උඩ පැන පැන. ඕන් ඒක තාවත් අපූර්වට කියන තක්කිට තරිකිට තරිකිට ගෙයි අටුකොටු පිරෙයි පිරෙයි. අටුකොටුත් පිරිලා මෙයාගේ සතුට දෝරේ ගලනවා. දෝරේ ගලන්නේ ලේසි පහසු විදියකට නම් කමකුත් නැහැ. වක්කඩ කැඩුව වගේ. වක්කඩ කැටුවාම වතුර ඕන තරම් දෝරේ යනවා. ඉතින් ආන් ඒ වගේ හරි අපූර්වට මේ නිම්හිම් නැති සතුට කොහොමද කිව්වේ? වක්කඩ කැඩුවා විලසට සතුට දෝර ගලයි ගලයි. ජීවිතේට ගොඩක් අපිට අවශ්‍යයි මගේ දරුවනේ සල්ලි භාගේ වගේම සතුටක්. මේ ඔක්කොම තියෙනවා වස්තුහාමි ගමරාලට. ඉතින් මගේ දුවේ පුතේ දැන් ඔය වස්තුහාමි ගමරාලගේ කතාවනේ අපි ඇහුවේ. දැන් අපි බලමු සීය කොහොමද වස්තුහාමි ගමරාල සතුට වෙනව හැටි දැක්කේ කියලා. ඒ විතරක් නෙමෙයි වස්තුහාමි මෙච්චර ලොකු පෝසතෙක් වුණේ කොහොමද කියලා අපි බලන්න ඕන නේද? වස්තුහාමි ගමරාලගේ අටුකොටු ඉතිරෙන වස්තුව නිදානකින් ලැබිලා නොවේයි දෙයෝගෙන් අත් දීලා නොවේයි. ගම මැදේ හොර හිතකි සංගවාගෙන ගෙනත් නෙවේ. සිනාසිසි සීදේවිය ගේ තුල සැරිසරන්නේ සිනා කැකුළු මල් ඉහිරි මිදුලට අතු නැමෙන්නේ. යලට මහට වැඩ කෙරුවා ඇඟපත දහඩිය හෙළුවා. අස්වනු අටුකොටු පිරිලා වස්තුව ගේ තුල පිරුණා. ඉතින් මගේ දුවේ පුතේ ඔයාලා දැන් සීයාගේ කතාවත් බැලුවා නේද? හරි අපූරුයි නේද? දැන් සීයා ඔයාලට කියලා දුන්නා නේද වස්තුහාමි ගමරාල මෙච්චර ලොකු පෝසතෙක් උනේ මොනව කරලාද කියලා මගේ දුවේ පුතේ. එහෙනම් ඔන්න මමත් ඔයාලට තව චුට්ටක් පැහැදිලි කරලා දෙන්නම්. ඒක වස්තුහාමි ගමරාලගේ අටුකොටු ඉතිරෙන වස්තුව නිදානකින් ලැබිලා නෙවෙයි දෙවියෝ ගෙනත් දීලා නෙමෙයි. ඉතින් මගේ දරුවනේ මේවා කොහෙවත් නිදානයක් එහෙම හාරලා ගත් එකක් එහෙම නම් නෙවෙයි. ඒ වගේම දෙවියෝ ඕන් ඔයා ගන්න කියලා ගෙනත් දීපු එකකුත් නෙමෙයි. ඉතින් තුයේ පුතේ කොහොමද ඇත්තටම පොහොසත් උනේ මේ වස්තුහාමි ගමරාල? සීය හැමීට කියලා දෙයි. අපි අහමුකො. ඒ වගේම මේවා බොහොම සාධාරණම උපයෝගවලින් පුතේ ගම් මැද්දෙන් හොර හිතකින් අරගෙන ආවේ එහෙමත් නෙවෙයි. ඉතින් මගේ දුවේ පුතේ අපි ඊළඟට බලමු සීය තව මොනවද කියලා තියෙන්නේ කියලා. මේන් බලන්නකො. සිනාසිසි සීදේවිය ගේ තුල සැරිසරන්නේ. මේ කවුද දුවේ පුතේ? සීදේවි කියන්නේ. සීදේවි කියන්නේ සිරිකත. සීදේවිය සැරිසරනවා කියන්නේ මේ වස්තුහාමිගේ ගෙදර බවභෝග වලින් ඉතිරිච්ච බොහෝම සරුසාර තැනක්.
ආන් ඒ වගේ තැම්බලට තමයි සිරිකත වඩින්නේ. එහෙම නැත්නම් සිරි දේවිය සැරිසරන්නේ. මේකෙන් කියන්නේ මගේ දුවේ පුතේ වස්තුහාමි ගමරාල ලොකු පොහොසතෙක්. ඒ වගේම සතුටින් ධනෙන් හැම දෙයින්ම පිරි ඉතිරිච්ච පුද්ගලයෙක් කියන එක තමයි කියන්නේ. ඒ විතරක් නෙවෙයි පුතේ. පරිසරයේ ලස්සන බලන්නකො. ඒ ගේ ගාව ගහේ මල් පිපිලා. හරියට මේ වස්තුහාමි ගේ මේ සන්තෝෂය දැකලා ඒගොල්ලොත් හිනා වෙනා වගේ. සිනා කැකුළු මල්ලිහිරි මිදුලට අතු නැවෙන්නේ. අර මල් පිරිච්ච අතුත් හරියට වස්තුහාමිගේ මේ සන්තෝෂය දැකලා සතුටු වෙනවා වගේ. කොච්චර සතුටුද නේද? මේවා අහද්දි අපිටත් සතුටුයි. අපි බලමු තව මොනවද කියලා තියෙන්නේ කියලා. ඔන්න මගේ දුවේ පුතේ. ඔන්න දැන් වස්තුහාමි ගමරාල කොහොමද පොහසතෙක් උනේ කියලා සීය අපිට හරි අපූර්වට කියලා තියෙනවා. මගේ දුවල පුතාලා හරි උවමනාවෙන් ඒ ගැන අහන්න ඕන. යලට මහට වැඩ කෙරුවා ඇඟපත දහඩිය හෙළුවා. මොකද්ද දුවේ පුතේ යල මහ කියන්නේ? ඒ කියන්නේ අපේ රටේ ගොවිතැන් කරන කන්න දෙක. යල කන්නේ සහ මහ කන්නේ. මේ කන්න දෙකේදී හුඟා මහන්සි වෙලා අපේ වස්තුහාමි ගමරාල හොඳට වැඩ කරා. වැඩ කරලා එයාට මොකද වුනේ? එහෙම වැඩ කරාට පස්සේ බොහොම සරුසාර අස්වනු ලැබුණා. ඔයාලට මතකයිනේ කොච්චර බවභෝග වගා කරලා තිබුණාද? වී වගා කරා, කුරහන් දාන්නේ, මේ හැම දෙයින්ම සරුසාර වෙච්ච වගා භූමි තමයි එයාට තිබුණේ. ඉතින් මේ අස්වනු ගෙනල්ලා මෙයාගේ අටුකොටු පිරි ඉතිරිලා ගියා. ඔහොම ගිහින් මගේ දුවේ පුතේ මේ ගේ ඇතුළෙම වස්තුව පිරුණා. ඉතින් මේ ඔක්කොම උනේ මොකක් හින්දාද? යලට මහට වැඩ කෙරුවා. වැඩ කරේ බොහෝම මහන්සි වෙලා. අන්තිමට එයා දන්නේම නැතුව ලොකු පොහොසතෙක් වුණා. ඔන්න දැක්ක නේද මගේ දුව පුතලා? සීය කියපු කතාව ඇහුවා නේද? සීය පැහැදිලි කරලා දුන්නා වස්තුහාමි ගමරාල කොහොමද මේ ධනය උපයා ගත්තේ කියලා. බොහෝම සාධාරණව වැරදි වැඩ කරන්නේ නැතුව තමයි එයා උපය ගත්තේ. ඉතින් මගේ දුවේ පුතේ ඔයාලට මතකයි නේද වස්තුහාමි ගමරාලට යාළුවෙක් හිටියා? කවුද ඒ යාළුවා? නරිනයිද නේද? අන්න ඒ නරිනයිද තමයි වස්තුහාමි ගමරාලට ආයි ධනවතෙක් වෙන්න උපදෙස් දුන්නේ. ඉතින් මගේ දුවේ පුතේ අපි බලමුද නරිනයිද දැන් කොහෙද ඉන්නේ කියලා. එයත් ඉන්නවා. නරිනයිදටත් පොඩි කතාවක් තියෙනවා අපි එක්ක බෙදා හදාගන්න. අපි චුට්ටක් බලමුද නරිනයිද මොකද්ද කියන්නේ කියලා. කලට යලට වැඩ කෙරුවොත් කුසීතකම දොරු කෙරුවොත් නුවණ කල්පනා කෙරුවොත් නෑ වරදිනු කවදාවත්. ඔන්න මගේ දුවේ පුතේ ඔයාලට ඇහුණා නේද නරිනයිද බොහෝම වටින කතාවක් මගේ දුවල පුතලට කිව්වේ. ඒක වස්තුහාමි ගමරාලට වගේම ඔයාලටත් හරිම වැදගත්. කලට යලට වැඩ කෙරුවොත් කුසීතකම දුරු කෙරුවොත් නුවණ කල්පනා කෙරුවොත් නෑ වරදිනු කවදාවත්. අපි දුවේ පුතේ වෙලාවට තමා වැඩ කරන්න ඕන. නිසි කලට වැඩ කරන්න ඕන. ඒ වැඩ කරන්නත් ඕන අපේ උපරිම ශක්තිය. කම්මැලි වෙලා, අලස වෙලා, කුසීත වෙලා ඒ කිසි වැඩක් කරන්න බෑ මගේ දුවේ. මහන්සි වෙන්න ඕන. මහන්සි වෙලා විතරක් මදි. නුවණ කල්පනා කරන්න ඕන. මේ වැඩේ හොඳද නරකද? තව කෙනෙක් අයහපතක් වෙනවනම් අපි කරන්න හොඳ නෑ. ඒ ගැනත් අපි හිතන්න ඕන. මහන්සි වෙනවා වගේම ඒ වැඩේ ප්‍රතිඵල ගැනත් මගේ දුවේ පුතේ අපි හිතන්න ඕන. ඒවා ඔක්කොම කල්පනා කරලා කරපු හින්දා තමයි අර වස්තුහාමි ගමරාල ලොකු පොහොසතෙක් වුණේ. එහෙම කරොත් අපි කාටවත් වරදින්නේ නෑ මගේ දුවේ පුතේ. ඉතින් දුවේ පුතේ, හරි අපූරු කතාවක් නේද අපි ඇහුවේ වස්තුහාමි ගමරාලට වෙච්ච ඇබැද්දිය. පස්සේ එයාගේ යාළුවා දුන්න උපදෙසෙන් ජය ලැබපු හැටි. ඉතින් ඕව ඔක්කොම අපේ ජීවිතවලට සම්බන්ධ කරගන්න පුළුවන් නේ මගේ දුවේ පුතේ. දැන් මගේ දුවල පුතාලා මම මේ කියලා දුන්න පාඩම හොඳින් ඇහුවා නේද? ඒ වගේ තමයි අපි කරන හැම වැඩේම පිළිවෙලට උවමනාවෙන් කරන්න ඕන. ඉගෙන ගන්න දේවලුත් අවබෝධයෙන් කරන්න ඕන. මට අද බෑ, හෙට කරනවා, කල් දානවා ඒ වැඩ එපා. සුදුසු වෙලාවෙම අපි වහාම ක්‍රියාත්මක වෙලා වැඩ කරන්න ඕන මගේ දුවේ පුතේ. එතකොට තමයි අපිට ප්‍රයෝජන ගන්නට පුළුවන්. ඒ වගේම ගෙදර දොරේ වැඩත් අපි කම්මැලි නැතුව කරන්න ඕන. සෙල්ලම් කරන ඒවා, වගා කරන ඒවා, ඒ ඕන එකක් පුංචි අපට පුළු පුළුවන් විදියට කම්මැලි නැතුව කරොත් අර කිව්වා වගේ නරිනයිද නෑ වරදිනු කවදාවත්. ඉතින් මගේ දුවේ පුතේ, ඕගොල්ලෝ මා එක්ක බොහොම ආසාවෙන් මේ පාඩම රසවින්ද කියලා මම හිතනවා. ඉතින් දුවේ පුතේ, මම හිතුවා ඔයාලා
මේ පාඩම හොඳින් රසවින්දද කියලා බලන්න පොඩි ප්‍රශ්න ටිකක් ඔයාලගෙන් අහන්න. ඉතින් දුවේ පුතේ අපි බලමු ඒ පාඩමේ මං අහන මේ ප්‍රශ්නවලට මගේ දුවල පුතාලට උත්තර දෙන්න පුළුවන්ද කියලා. ඔහොන් අපි යම් පළවෙනි ප්‍රශ්නෙට. මල් වැහි වැහින්නේ කුමක් සඳහාද? දුවල පුතාලට මතක් වෙන්න ඕන මල් වැහි වැස්සේ මොකටද කියලා. කියමු බලන්න. මොකටද මල් වැහි වැස්සේ? මල් සිරිසිරි සිසිරි සිසිරි මල් වරුසා වහින්නේ. කුඹුර කලල් කරගන්නයි මේ මල් වැහි වහින්නේ. අන්න උත්තරේ මතක් වුණා නේද? මේ මල් වහින්නේ කුඹුර කලල් කරගන්න. එහෙම නැත්තම් කුඹුර මඩ කරගන්න. ඔන්න උත්තරේ කියලා දුන්නා. දැන් මතකයි නේද? ඔන්න දෙවනි ප්‍රශ්නේ. hina kerali helanne kavurundu kavuda duwe pute hina kerali heluwe matakada kavuda heluwe kiyala kavuda kiyemuda balanna hina kerali heluwe eka hinawak nan nemei hina kerallak hina pokurak heluwe vena kavuruwat nemei ara umari papa hina heluwe kavuda ira ira ahase umari papa hina kerali helanne onna uttare matak puna neida ehenam hari satutu api an thungeni prashne සතුටේ දෝර ගලන ආකාරයේ කවියේ දක්වා ඇත්තේ කෙසේද? අර වස්තුහාමි ගමරාල හරි සතුටෙන් උඩ පැන පැන කොහොමද යාගේ නිම් හිම් නැති ප්‍රීතිය ප්‍රකාශ කරේ? දුවල පුතාලට මතකද? වක්කඩ කැඩුවා වගේ සතුට දෝරේ ගලලා ගියා. වක්කඩ කැඩුවා විලස සතුට දෝර ගලයි ගලයි. සතුට දෝර ගලලා ගියේ කොහොමද? වක්කඩ කැඩුවා වගේ. ඔන්න ඒකේ උත්තරෙත් මං දුවල පුතාලට කියලා දුන්නා. දැන් අපි යන් හතරවෙනි ප්‍රශ්නෙට. වස්තුහාමි ගමරාලට අටකොටු ඉතිරෙන්න වස්තුව ලැබුණේ කොහොමද? කොහොමද කියලා බලන්න කියන්නකෝ දුවේ පුතේ. කොහොමද වස්තුහාමි ගමරාලට අටකොටු ඉතිරෙන්න වස්තුව ලැබුණේ? මෙයාට නිදානයක් හම්බුණාද? නෑ, නිදානයක් හම්බුන්නේ නෑ. එහෙනම් දෙවියෝ ගෙනත් දුන්නද? නෑ, මොන දෙවියෙක්වත් ආවේ නෑ එතෙන්ට. නැත්තම් මෙයා හොරෙන්වත් ගෙනාවද? අනේ එහෙමවත් නෑ. මොකද්ද කරේ? නිදානකින් හම්බුණාද? එහෙම නැත්තම් දෙවියෝ ගෙනත් දුන්නද? නැත්තම් ගම්මැද්දෙන් හොරහිතකින් ගෙනාවද? අනේ මොකකින්වත් නෙමෙයි. දැන් මට කියන්න බලන්න මගේ දුවල පුතාලා උත්තරේ. මතකයි නේද 100 කියලා දුන්නා. යලට මහට වැඩ කරලා ඒ වගේම ඇඟපත මහන්සියෙන් වැඩ කරා. ඒ කියන්නේ බොහොම නිසි කලට වෙලාවට මහන්සි වෙලා වැඩ කරපු හින්දා තමයි අටකොටු පිරෙන්නම මේ වස්තුව ලැබුණේ. ඕම් මගේ දුවල පුතාලට ඒකටත් මම උත්තරේ කිව්වා. අපි යන් අන්තිම ප්‍රශ්නෙට. මෙහි සඳහන් ධාන්‍ය වර්ග මොනවද? ඔන්න දුවල පුතාලට මතක් වෙන්න ඕන ධාන්‍ය වර්ග ටික. මොනවද ඒ ධාන්‍ය වර්ග? අර හිනහිනයි අතවැණුවේ මොනවද? කියන්න බලන්න ධාන්‍ය වර්ග ටික. මතකයි නේද? මෑ, මුං, අමු, මෙනේරි. ඔන්නෝව තමයි ධාන්‍ය වර්ග ටික. ඉතින් මගේ දුවේ පුතේ ඒ ප්‍රශ්න ටිකටත් ඔයාලා උත්තර දුන්නයි කියන්නේ බොහොම කැමැත්තෙන් දුවල පුතාලා ටික මේ පාඩම එක්ක එකතු වෙලා ඉඳලා තියෙනවා. ඉතින් දුවේ පුතේ අපි හරි ලස්සන කතාවක් ඇහුව නේද? ඒ කතාව කොච්චර ලස්සනද? ඒ කතාවෙන් අපි ජීවිතේටත් ගොඩක් දේවල් එකතු කරගත්තා මගේ දුවේ පුතේ. නුවණ මෙහෙවා වැඩ කරන්න, ඒ වගේම කලට වෙලාවට වැඩ කරන්න කොච්චර වටිනා දේවල්ද? ඒ විතරක්ද? අපට පරිසරය දිහා කොහොම අපූර්වට බලන්න, පරිසරයේ ශබ්දවලට අහුම්කම් දෙන්න, පරිසරයේ දර්ශනවලට ඇස් දෙක යොමු කරන්න, මේ වගේ බොහොම වටිනා දේවල් ගොඩක් අපි මේ පාඩමෙන් ඉගෙන ගත්තා. ඉතින් මගේ දුවේ පුතේ අපි ආයෙත් දවසක මේ වගේ ලස්සන පාඩමකින් හමු වෙමු. එතෙක් ඕගොල්ලෝ හැමෝටම ආයුබෝවන් මගේ දුවේ පුතේ.